Hi guys, අද අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක YouTube කරන ඔයාට එහෙම නැත්නම් YouTube එකට අලුතෙන් YouTube channel එකක් හදන්න එන්න හිතන් ඉන්න ඔයාට අලුත් අප්ඩේට් එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා YouTube එකේ YouTube short video වල short video එකේ time එක තියෙන්නේ උපරිම තප්පර 60යි. ඒ කියන්නේ විනාඩියක්. කියන්නේ විනාඩියක් වගේ ඇතුළත තියෙන වීඩියෝ තමයි ඔයගොල්ලන්ට short video විදිහට දාන්න පුළුවන්. හැබැයි මේ ඔක්තෝබර් 15 වෙනිදාන් පස්සේ ඉඳන් YouTube එකේ මේ short video දාන්න පුළුවන් විදිය අප්ඩේට් වෙනවා. ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔක්තෝබර් 15 වෙනිදාන් පස්සේ ඉඳන් YouTube එකට විනාඩි 3ක් දක්වා දිග වීඩියෝ එකක් short video එකක් විදියට දාන්න. ඒ කියන්නේ මෙච්චර කල් පුළුවන් උනේ විනාඩියක වීඩියෝ එකක් short video එකක් විදියට දාන්නනේ. හැබැයි ඔක්තෝබර් 15 වෙනිදාන් පස්සේ ඉඳන් ඔයාට පුළුවන් YouTube එකට විනාඩි 3ක් දක්වා වීඩියෝ එකක් short video එකක් විදියට දාන්න. හරි. ඉතින් මේකේ තියෙන වාසිය මොකක්ද? ඉතින් ඔයගොල්ලෝ දන්නවා TikTok එකෙත් අපිට විනාඩි 3ක් දක්වා ලොකු දිග වීඩියෝ එකක් දාන්න පුළුවන් TikTok එකට. ඉතින් අපිට සාමාන්‍යයෙන් අපි දැන් TikTok වලට සාමාන්‍යයෙන් විනාඩි 2කමාරක 3ක වීඩියෝ එකක් දාලා අපි ඒකම YouTube short channel එකක් කරන්න ඕන. අපි ගොඩක් මහන්සි වෙන්න ඕන ඒ විනාඩි 3ක් ඇතුළත තියෙන content එක විනාඩියකට බස්සන්න. එහෙම නැත්නම් අපි වෙනම වීඩියෝ එකක් හදන්න ඕනනේ ඒකට. හැබැයි දැන් ඔයගොල්ලන්ට පුළුවන් TikTok දාන වීඩියෝ එකම YouTube short විදිහට දාන්න. ඒ වගේම ඔයා YouTube short විදිහට කරන්න ඉන්න content එක. ඒ කියන්නේ ඔයා යම් කිසි දෙයක් කරන්න හිතියා සාමාන්‍යයෙන් අපි හිතමු පොඩි කොමඩි channel එකක් කරන්න ගියේ කියලා සාමාන්‍යයෙන් විනාඩියක් ඇතුළත බෑ විනාඩි 2ක් විතර යන වීඩියෝ එකක් නෑ ඔයා හදන්න හිටියේ. ඕන දැන් ඔයාලට කිසිම බයක් නැතුව ඔක්තෝබර් 15 වෙනිදා පස්සේ ඉඳන් ඔයාලට පුළුවන් විනාඩි 3ක් දක්වා වීඩියෝ short වීඩියෝ විදිහට දාන හින්දා ඔයාලට ලස්සනට ඔයාලට ටික් කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ අලුත් අප්ඩේට් එකෙන් ඔයාලට තියෙන වාසි මොනවද එහෙම නැත්නම් අවාසි මොනවද කියලා පහලින් කමෙන්ට් කරන් යන්න. අපේ අලුත් වීඩියෝත් බලන්න. අපි Freedom Net